අයිබෝවන් කියලා පිළිගන්නවා යාළුවනේ HD Creators ඉතින් කියන අලුත්ම වීඩියෝ එකකට. අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ ප්‍රිවිව් එකේ පෙන්වන වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඔයාලා මේ පෙන් වීඩියෝ එක හදන්න මේ Capcut කියන app එක දාගන්න ඕනේ. ඒකට ඔයා Play Store එකට ගිහින් උඩින් Capcut කියලා search කරාම මේ ඒක එනවා. ඊට පස්සේ ඒක install කරගන්න. මම මේක download link එක පල්ලේ description එකේ දාලා තියන්නම්. download කරගත්ත පස්සේ මේ ඔයා ඒක open කරගන්න. ඊට පස්සේ මෙතන උඩින් තියෙන new project කියන එකට යන්න. ඊට පස්සේ මේකට දාන්න ඕනේ ෆොටෝ මේ 21ක් තෝරගන්න ඕනේ. මම මේකේ ෆොටෝ 21ක් තෝරගන්නම්. හරියටම ඔයාලා ෆොටෝ 21ක් තෝරගත්ත පස්සේ මේ add කියන බටන් එක ක්ලික් කරන්න. හරියටම ඔයාලා ඊට පස්සේ මේ මෙන්න මෙතනට එනවා. ඊට පස්සේ මෙතන තියෙන මේ යට තියෙනවා format කියලා එකයි යට බාර් එකේ. ඒකවා මේ 9 16 කියන හරි 16 9 යන කැමති එකක් දෙන්න පුළුවන්. මම මේ landscape වල තියෙන 16 9 දෙනවා. ඒක දුන්නට පස්සේ මම මේ ෆොටෝ එක ක්ලික් කරලා මෙන්න මේකේ size එක lock කර ගන්න ඕනේ. මේ හැම එකම මෙහෙම lock කර ගන්න ඕන විදිහකට. හරියටම ඔයාලා මේ විදිහේ ෆොටෝ එක 21ම හදාගත්ත පස්සේ මේ ස්ක්‍රීන් එකට වැටෙන දැන් මේ ටයිම් මේවා ටිකක් වැටෙයි එන්නේ මේ විදිහට මේ ෆොටෝ එකේ ටයිම් ගන්නට මේ හදාගන්න. හරියටම ඔයාලා මේ විදිහට ටයිම් විදිහට හදාගත්ත පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ මේක පළවෙනි ෆොටෝ එක ටච් කරලා ඇනිමේෂන් කියන එකට ගිහින් ඉන්න එකේ දකුණු පැත්තට ගියාම ඇති මේ zoom out කියලා එකක් එන්නේ. ඒක දෙන්න. ඊට පස්සේ මේ යට බාර් එක full අදින්න. ඊට පස්සේ මේ හරිය ක්ලික් කරන්න. හරියටම ඊට පස්සේ මේ දෙවෙනි ෆොටෝ එක තෝරන්න. ඊට පස්සේ ඇනිමේෂන් කියන එකට ගිහින් කොම්බෝ කියන එක තියෙනවානේ. කොම්බෝ කියන එකට දාලා දකුණු පැත්තට ගියාම ඒකට පෙන්ඩලම් 1 2 කියලා ඒකේ කැමති එකක් ඉස්සරම දෙන්න. මම පෙන්ඩලම් 2 දෙනවා. ඊට පස්සේ මේක full දාලා හරිය දෙන්න. ඊට පස්සේ දෙවෙනි එකට ගිහින් කොම්බෝ කියන එකට ගිහින් අර ඉස්සලා දාපු එක නෙමෙයි අනිත් එක දාන්න. මම පෙන්ඩලම් 1 කියන එක දානවා. ඊට පස්සේ ඊළඟ එකට ආයෙත් කොම්බෝ කියන එකට ගිහින් පෙන්ඩලම් 2 දාන්න. ඊට පස්සේ ඊළඟ එකට ආයෙ ෆොටෝ එක ක්ලික් කරලා ඇනිමේෂන් ගිහින් කොම්බෝ ගිහිල්ලා පෙන්ඩලම් දැන් අතන දැන් මේ 2 1 2 1 ආයෙ මෙතනට 1 දාලා ක්ලික් කරන්න. හරිය. මේ විදිහට මේ අන්තිමකට හැර අනිත් ඔක්කොම දාගන්න. ඊට පස්සේ ඒවා ඒ ටික දාගත්තට පස්සේ අන්තිමේ ක්ලික් කරලා ඇනිමේෂන් ගිහින් කොම්බෝ ගිහිල්ලා දකුණු පැත්තට ගියාම තියෙනවා ස්පේ ඉන් කියලා එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක ෆුල් දාලා මේ හරිය ක්ලික් කරන්න. හරියනේ ඔයාලා ඒ ඔක්කොම හදාගත්ත පස්සේ මේකට දැන් ඔඩියෝ එකක් ඇඩ් කරන්න. කියන්නේ මේකට අදාළ මියුසික් එක දාන්න ඕනේ. ඒකට මම මේ හදන වීඩියෝ එක දාලා තියෙනම් පල්ලෙහා description එකේ link එක. ඔයා එකට ගිහින් ඒක download කරගන්න. ඊට පස්සේ මෙතන ඔයා add audio කියන එක click කරන්න. ඊට පස්සේ මේ extract කියන එක click කරලා ඒවා download කරගත්ත වීඩියෝ එක මේ තෝරන්න. තෝරලා මේ import sound only කියන එක දෙන්න. ඊට පස්සේ මේක මෙතනට add වෙනවා. හරියටම වීඩියෝ එක හදාගෙන ඉවරයි. ඔයාලට දැන් මෙතන උඩ export mark එක ක්ලික් කරලා මේ export කරගන්න තියෙන්නේ. හරියටම එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. අද සමු ගන්නවා මේ HD Creators.